කියා දෙන්න ආදරේ තරම් කතාව අපි ගොඩක් ආදරෙන් බලන කතාවක්. ඉතින් මොකද වෙන්නේ යන්නේ? ආපහු රිද්ම ඇවිල්ලා වද දෙන්න පටන් ගන්නවා නේහට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තාමත් අපේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න යාළුවනේ. ඉතින් පුළුවන් තරම් තර්ජනය කරන්න නේහට. ඒත් නේහ දැන් ඉස්සර වගේ බය නැහැ. නේහ දැන් හොඳට හැදිලා ඉන්නේ. ඉතින් තාත්තගේ වීඩියෝ එක delete කරලා තමයි ඔතන ප්‍රශ්නේ තියෙන්නේ. ඒත් නිර්වාන්ගේ ෆෝන් එකට වීඩියෝ එක දාගත්තා නම් මේ පුතයි තාත්තයි දෙන්නම සරෙන්ඩර් වෙනවා. ඉතින් කොහොම වුණත් නේහා කොහොමත් ආදර නිර්වාණ්ටනේ. ඉතින් පතිරාජගේ පුතාට රිද්මට ආදරේ කරන්නේ නැහැනේ. ඉතින් මේකට ලොකු විසඳුමක් ළඟදීම ගන්න දෙනවා. නැත්තම් මේ වගේ බලහත්කාරකම් කරන්න තමයි එන්නේ. ඉතින් නිර්වාණ්ට කොන්ද පණ ඇතුව වැඩ කරොතින් නේහව ලබා ගන්නක මහා දෙයක් නෙවෙයි. මොකද එකපාරකුත් මට්ටු වෙච්ච කෙනෙක් නිසා නිර්වාණ් අනිවාර්යෙන් නේහනම් අය අතාරින්නේ. ඉතින් කොහොමත් රිද්මට නම් මේක ලේසි වෙන්නේ අනා ඉන්න නිසා. බලමු මෙතන එපිසෝඩ් එකේදී මරණ සීන් එක මොන වගේ දෙයක් වේවිද කියලා යාළුවනේ.